ඔයත් හොයන්නේ හනිමූන් එක ගත කරන්න තැනක්ද? එහෙමත් නැත්නම් නිදහසේ කාලය ගත කරන්න තැනක්ද? එහෙනම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක සේව් කරලා තියාගන්න. අද අපි ඔයාලව එක්කන් ආවේ කඩවතට. මේ විලා එක තියෙන්නේ හයිවේ එක එහා පැත්තේ. හැබැයි හයිවේ එක එහා පැත්තේ තිබ්බට මාරම නිഷ്කලංක විදිහට තමයි මේ ලොකේෂන් එක හදලා තියෙන්නේ. මේකේ නම තමයි කන්ටේනර් විලා කලෙක්ෂන්. මේකට ඒ නම තියලා තියෙන්නේ මේකේ රූම් තුනක් තියෙනවා. මේ රූම් තුන හදලා තියෙන්නේ කන්ටේනර් බොක්ස් ඇතුලේ. ඉතින් ඒකට තමයි මේක කන්ටේනර් විලා කියලා කියන්නේ. මාරම ලස්සන පූල් ඒරියා එකක් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඇවිල්ලා නිදහසේ කාලය ගත කරන්න කපල් එකකට රෙකමන්ඩ් කරන්න පුළුවන් ප්ලේස් එකක්. මේ තියෙන්නේ මේ කන්ටේනර් බොක්ස් එකක් ඇතුලේ ඩිසයින් කරපු රූම් එකක්. මාර ලස්සනට පිළිවෙලට මේක ඩෙකරේට් කරලා තියෙනවා. ඩබල් බෙඩ් එකක් තියෙනවා, ටීවී එකක් තියෙනවා. මේ රූම් එකම AC කරලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි මේකේ ඇටැච් බාත්රූමුත් තියෙනවා. මාර ලස්සනට ඒකත් ඩිසයින් කරලා තියෙනවා පිළිවෙලට පිරිසිදුවට. ඉතින් ඒ විතරක් නෙමෙයි අනිවාර්යෙන් ඔයගොල්ලෝ මේ විලා එකට ආවොත් ඔයගොල්ලෝ මේ කෑම රස විඳින එක නම් අමතක කරන්න එපා. මේගොල්ලන්ගේ කෑම මාරම රහයි. ඒක අනිවාර්යෙන් ඇවිල්ලා අත්විඳින්න ඕනි එකක්. මට නම් මාරම රහයි කෑම. ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේකට එනවා නම් බුකින් එකක් දාන්න අමතක කරන්න එපා. මේගොල්ලන්ගේ හැම ඩීටේල්ස් එකක්ම මේ අපි පහලින් දාලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි කන්ටැක්ට් නම්බර්ස් අපි පහලින් දානවා. ඔයගොල්ලන්ට මේ වගේ තවත් හොටෙල් එකක් විලා එකක් ගැන විස්තර දැනගන්න අනිවාර්යෙන් අපිව ෆලෝ කරන්න නම් අමතක කරන්න එපා.